මම ඔයාලට අරගෙන ආවේ හැමෝම කන්න කැමති නගට්ස් එකක් හදන්නේ කොහොමද කියලා. අඩු වියදමකින් ගෙදරදීම පිරිසිදුවට රසට හදනවා වගේම අඩු වේලාවකින් කොහොමද මේ නගට්ස් හදන්නේ කියලා. ලොකු කුඩා හැමෝගේම ෆේවරිට්ස් ෂෝට් ඊට්ස් එකක් වගේම තේ වේලාවට නැතුවම බැරි කෑම එකක්. ඉතින් වැඩි වේලා ගන්නේ නැතිව අපි දැන් යමු වීඩියෝ එකට. දැන් අපි බලමු මේ නගට්ස් ටික හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා. මම අරගෙන තියෙනවා තම්බාගත් අලගෙඩි දෙකක්, කුඩාවට කපාගත් සුදුලුණු බිගි 3ක්, කුඩාවට කපාගත් ලුණු ගෙඩියක්, කුඩාවට කපාගත් අවමිරිස් කරල් 3ක් වගේම තම්බා පොඩි කරගත් මාළු කෑල්ලක් හා රම්පේ කරපිංචා. ඒත් එක්කම ලුණු තේ හැඳි භාගයක්, කහ තේ හැඳි කාලක්, මිරිස් කුඩු තේ හැඳි දෙකක්, ගම්මිරිස් තේ හැඳි භාගයක් හා කුරුඳු පොඩි ප්‍රමාණයක්. දැන් අපි මේ නගට්ස් ටික හදාගනිමු. මේ නගට්ස් එක හදාගන්න අපට මුලින්ම ටෙම්පරාදු එක හදාගන්න වෙනවා. මම දැන් මුලින්ම පෑන් එකට තෙල් ටිකක් දමාගෙන තෙල් හොඳින් රත් වීගෙන එන විට අමු මිරිස්, ලූණු, රම්පේ කරපිංච වගේම සුදු ලූණු එකතු කරගන්නවා. ඔයාලට මේ අමු මිරිස් වෙනුවට තවත් ටිකක් සැරට කන්න කැමති අයට කොච්චි ටිකක් හෝ නයි මිරිස් ටිකක් වුණත් එකතු කරගන්න පුළුවන්. දැන් මේ මිශ්‍රණය හොඳින් මික්ස් කරගනිමින් මේට මම එකතු කරගන්නවා මිරිස් කුඩු සහ කහ කුඩු. නැවතත් හොඳින් මෙය මික්ස් කරගන්න. රස අනුව ලුණු වගේම අපේ මේ මිශ්‍රණය තවත් රස කර ගැනීමට මම කුරුඳු පොදුත් එකතු කරගන්නවා. ඒ වගේම ගම්මිරිස් ටිකත් එකතු කරගන්නවා. ඒ වගේම කියන්න ඕනේ ඔයාලා අද නම් මුලින්ම මගේ වීඩියෝ එක බලන්නේ මගේ channel එකත් subscribe කරලා bell icon එකත් click කරන්න. හරි. දැන් අපි මේ ටෙම්පරාදුවට අල පේස්ට් එකත් ඒ වගේම තම්බාගත් මාළු ටිකත් එකතු කර හොඳින් කවලම් කර ගනිමු. අල තම්බා ගනිද්දි ගොඩාක්ම අල තම්බා ගන්නේ නැතිව එකතු කර ගන්න. දැන් නම් හොඳ සුවඳකුත් එනවා. ඔයාලා මේ ටෙම්පරාදු එක හදාගනිද්දි ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න ඕනේ. දැන් අපේ ටෙම්පරාදු එක නම් රෙඩි. දැන් ලිපෙන්ගෙන වෙනත් භාජනයකට දමා නිමෙන්නට තබන්න. දැන් මිශ්‍රණය නිමිල තිබෙන නිසා මම මේ මිශ්‍රණයට පාන් පිටි තේ හැඳි එකක් එකතු කර මේ මිශ්‍රණය නැවතත් මික්ස් කර ගන්නවා. මම මෙතනදී පාන් පිටි එකතු කරගන්නේ මේ මිශ්‍රණයේ ඝන බව තවත් වැඩි කරගන්න වගේම තෙල් වල බැද ගනිද්දි නගට්ස් එක විසිරී යන්නේ නැතිව හදාගන්න පුළුවන් නිසා. දැන් මම අත් දෙකේ තෙල් තවරාගෙන මේ මිශ්‍රණයෙන් කුඩා කොටස්ගෙන එක සමාන බෝල ටිකක් හදාගන්නවා. සාදාගත් බෝල වලින් පෙන්වන ආකාරයට ලස්සනට නගට්ස් ටික හදාගන්න. මේ බලන්න එකම වගේම හරිම ලස්සනයි. මේ තියෙන්නේ මම හදාගත්ත බැටර් එක. මේ බැටර් එක ගොඩාක් දීරට ගන්නේ නැතිව මේ වගේ ඝනට හදාගන්න. මේ සඳහා අපට පාන් කුරුත් අවශ්‍ය කරනවා. දැන් හදාගත් රෝල් එකින් එක පෙනෙන ආකාරයට ගෙන බැටර් එකේ දමා ගනිමින් කට්ලට් කුඩු එකේ දවටා ගන්න. මේ වේලාවේදී තාච්චියට තෙල් දමා තෙල් එක හොඳින් රත් වූ පසු සගසාගත් නගට්ස් බැද ගන්න. නගට්ස් බැද ගනිද්දි හොඳින් රත් වූ තෙල් එකට දමා බැද ගන්න. නැතිනම් නගට්ස් කැඩලා යන්න පුළුවන්.
නගට්ස් බැදගනිද්දි මෙන්න මේ වගේ රන්වන් පැහැයක් එනතුරු බැදගන්න. බලන්න නගට්ස් ටිකේ ලස්සන. අපි නගට් සේරම හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ හදාගත් නගට්ස් ටික. පේනව නේද? හරිම ලස්සනයි. ඒ වගේම හරිම සුවඳයි. ඔයාලත් මේ වගේ ලස්සනට රසට නගට්ස් හදලා බලන්න. තේ වේලාවට කඩෙන් ගෙනත් කනවට වඩා ගෙදරදී පිරිසුදුට හදාගන්නත් පුළුවන්. අලුත් රෙසිපි එකක් අරගෙන නැවත එනතුරු මගේ channel එක subscribe කරලා like කරලා ඔයාලා මේ රෙසිපි එකට නගට්ස් හදලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරන් එනතුරු ඔයාලා හැමෝම සතුටින් පරිස්සමට ඉන්න.